පරම ධම්මචේතිය පිරිවෙනේදී 1840 දී පූජ්‍ය වලානේ සිද්ධාර්ථ නාහිමියන්ගෙන් ඉගෙනගත් පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල නාහිමියෝ 1873 දී මාලිගා කන්දේදී විද්‍යෝදය පිරිවෙන ආරම්භ කළහ. ඓතිහාසික අධ්‍යාපන ක්‍රියාවලියක් වූ මේ පිරිවෙන් අධ්‍යාපනය 1959 පෙබරවාරි මාස 18 වැනිදා විද්‍යෝදය විශ්වවිද්‍යාලය බවට පත්කිරීම ප්‍රබලම සිදුවීමකි. එය ප්‍රසිද්ධ වූයේ දුප්පතාගේ විශ්වවිද්‍යාලය නමිනි. අද ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය බවට පත්ව ඇත්තේ අතීතයේ ආරම්භුණු ශ්‍රී ලංකා විද්‍යෝදය විශ්වවිද්‍යාලයය. විද්‍යෝදය විශ්වවිද්‍යාලය බවට උත්තීර්ණය කරන්න යෙදුනේ කීර්තිමත් ඉතිහාසයකට උරුමකම් කියූ විද්‍යෝදය නම් වූ පිරිවෙනය. එදා විද්‍යෝදය නම් වූ පිරිවෙන නොතිබෙන්න අද ශ්‍රී ජයවර්ධනපුර නම් වූ විශ්වවිද්‍යාලයද නැත. පූජ්‍ය වැලිවිටියේ සෝරතනා හිමියෝ මෙම විශ්වවිද්‍යාලයේ ප්‍රථම අධිපති වූහ. ව්‍යවහාරික විද්‍යාව සිංහලෙන් උගැන්වීම මෙහි ආරම්භ විය. ප්‍රථම වශයෙන් වාණිජ කළමනාකරණ විෂයයන් උගන්වන්නට පටන් ගන්නා ලදී. සිංහල, පාලි, සංස්කෘත, බුදුදහම, ජ්‍යොතිර්වේදය, ආයුර්වේදය, මානව විද්‍යාව ආදී විෂයයන් ඉගැන්වූ නිසා ශාස්ත්‍ර පීඨය ප්‍රබලම අංශයක් බවට පත්විය. වර්තමානයේ වෛද්‍ය පීඨය වාණිජ හා කළමනාකරණ, පශ්චාත් උපාධි, ඉංජිනේරු, තාක්ෂණ වේදය, දන්ත වෛද්‍ය, මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යා ඇතුළු නව පීඨ රාශියක් බිහි වී ඇත. දුරස්ථ අධ්‍යාපනය මගින් විවිධ විෂයන්ගෙන් උපාධි ලබා ගැනීමට දහස් සංඛ්‍යාත ශිෂ්‍ය ශිෂ්‍යාවෝ මෙහි සෙවන ලබති. එදා මෙදා තුර අනධ්‍යන, අධ්‍යන, ශිෂ්‍ය යන අංශ තුනෙහි ක්‍රියා කළ සෑම දෙනාවම අපි ගෞරවයෙන් සිහිපත් කරන අතර මෙම අතීතයෙන් බිඳුවක් ලෙස විස්තර ඔබ වෙත ඉදිරිපත් කරනු ලබන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලීය විශ්‍රාමික සංසදේනි. ඔබ සැමට ආයුබෝවන්. අද අපි මෙහි පැමිණ සිටින්නේ විද්‍යෝදය ජපුර විශ්‍රාමක සංසදය විසින් ආරම්භ කරලා තිබෙන නව වැඩසටහනක් මෙහෙවන්න. මේක ඊටාම අනර්ඝ වැඩසටහනක් කියලා මම පෞද්ගලිකව විශ්වාස කරනවා. මොකද මෙහි පරමාර්ථය අපේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අතීතය පිළිබඳ. මෙම විශ්වවිද්‍යාලය හැදුනේ කොහොමද, ඒ කාලේ තිබ්බ බලවේග මොනවද කියන දත්ත දැනට ජීවමානව සිටින අපේ විශ්වවිද්‍යාලයේ සේවිකාවන්, ඒ කියන්නේ අනධ්‍යන වෙන්න පුළුවන්, අධ්‍යයන වෙන්න පුළුවන්, සේවය කරපු ප්‍රභූවරුන්ට කතා කරලා ඔවුන්ගේ මතකයන් ඔස්සේ, ඔවුන්ගේ අතීත ආවර්ජන ඔස්සේ ඒකට මෙම විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදය අනධ්‍යන හා අධ්‍යයන කාර්ය මණ්ඩලයේ විශ්‍රාමික ගුරු භවතුන් සහ සේවක භවතුන් ආරාධනා කරලා මාත් එක්ක සම්මුඛ සාකච්ඡාවන් වලට සහභාගී වෙන වැඩසටහන තමයි මේ. මුලින්ම අපි සාකච්ඡා කරන්න යන්නේ HM ඥානරත්න මහත්මයා සමග. ඔබට මම ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා මේ වැඩසටහනට. අයිබෝන් ඥානරත්න මහත්මයා, අපි පටන් ගමුද ඔබගේ මතකයන් ඔස්සේ යමින් ඔබ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සේවයට එන්න යෙදුනේ කොහොමද? ඔබ ආවේ පුස්තකාලයට කියලා මම දන්නවා. ඒකට එන්න යෙදුනේ කොහොමද කියලා ඥානරත්න මහත්තයාට එතනින් පටන් ගන්න පුළුවන්ද? ස්වර්ණායකන්‍යෝ අඳුරන යාළුවේ මගේ අප්පච්චි. ඉතින් අප්පච්චි මම ඒතකොට තරුණ කාලේ තමයි මේක ආරම්භ කරේ. 59 වෙනකොට මට අවුරුදු 19ක් විතර වෙනවා. ඉතින් ඒ මගේ අප්පච්චි කියලා කියන ස්වර්ණායකන්ට මෙන්න මේක කියනවා කියලා.
සොත්නායකන්දුරෙන් තනිදෙන මාත්‍යා සොත්නායකන්දුරෙන් ලියමනක් දුන්නා. ඒ ලියමන අප්පච්චිට දුන්නා පරණචන්ම. මම ඒ ලියමන මට අප්පච්චි දුන්නා මෙන්න මේක අරගෙන යන්න කියලා. මම එතකොට සොත්නායකන්දුරේ මලේ කන්දේ. මම කවදාකවත් දැකලවත් තිබුණේ නැහැ සොත්නායකන්දුර. මම මේ අරගෙන ගිහිල්ලා සොත්නායකන්දුරෙන් ලියමන දුන්නා. මම ඒ කාලේ මම කොල්ලෝ කාලේ මොකක්වත් දන්නේ නැහැ මේ ගරු සරකේ අර එහෙම කියලා දුන්නා. පස්සේ එයා කියවලා සොත්නායකන්දුර ලියමන කියවලා බලලා කිව්වා මේ පරණචන්ම මාත්‍යාගේ ගෝලයෙක් නේ. මෙයාට රස්සාවක් හදලා හරි අපි දෙන්න ඕනේ කියලා ඉවරලා හරි උඹ ඵලයන් ඔය උඹ කියලා කතා කරනවා. එයා කතා කරන්නේ මේ මහත්තයා අරුවා මෙහෙම යගගෙන එයා කිව්වා එහෙනම් ඵලයන් පුස්තකාලේ අපිට පුස්තකාලේ එයා අපිට පුස්තකාලයක් නැහැ. දැන් අපි පටන් ගන්න යන්නේ පුස්තකාලයට යන්න කිව්වා. ඉතින් මං ගිහිල්ලා බැලුවා පුස්තකාලයක් නැහැ. හැබැයි එතන ඉන්නවා හාමුදුරුවෝ කෙනෙක්. දැන් උඩ දමාලියා කන්දේ විද්‍යෝදි පිරිවෙනේ දැන් තියෙන පරණිම ගොඩනැගිල්ල දැන් උඩ තට්ටුවේ තමයි ඒ පුස්තකාලය ආරම්භ කරලා තිබුණේ. එතන තිබුණේ මේ දෙන්න හිටියේ. 203ක පුස්තක. ඉතින් ඒකේ ගිහිල්ලා අපි ඉස්සෙල්ලාම පටන් ගත්තේ ඒ පොත් ටික පිළිවෙල කරන්න. සුද්ධ පවිත්‍ර කරලා තේමිලා මේක මහාභාරත සීල් කරලානේ තිබුණේ. ඉතින් ඒකේ පොත් ටික ඔක්කොම හදලා නිර්මිත කරලා ඉවරනම එක් දවසක් කිව්වා මේ පුස්තකාලේ පොත් හොයාගන්න ඕනේ කියලා. පළවෙනි පොත තමයි පුස්තකාලේ ඇතුළත් කරම 8000 කියනවා. ඒක අපි ඒක හැදුවේ ඒ නායකාන්දුර කිව්වා ඔය අකුරු පිළිවෙලකට ඔක තියාගන්න කිව්වා මේ ඔය රෙජිස්ටර්. ඒක තමයි ආයන්නේ. ඒ ආයන්නේ 8000 නේ. මම ආයන්නේ කියන අම්මා වතුර වගේ පොත් තමයි ඉස්සෙල්ලාම ඒ රෙජිස්ටර් ඇතුළත් කරේ. ඒක ඇතුළත් කරේ ඔබද? තව කවුරුද? ඔව් මම තමයි ඒක ඇතුළත් කරලා තියෙන පළවෙනි පොත මේ ඒ නම්බර්ස් එක ගැහුවේ. ඔව්. සුමංගලාන්දු තමයි පොත රෙජිස්ටර් කරේ. අරගේ නම්බර්ස් ගැහුවේ සේරම කරේ සීල් කියලා ඔක්කොම කරලා තියාගත්තේ මම. ඒක පිළිවෙලට. ඒකට ඔබට ඉගැන්වුවේ කවුද? ඒ ක්‍රමවේදය මොකද්ද? ඔබ ඉගෙන ගත්තේ කොහොමද? එතකොට ඉගෙන ගන්න ඉතින් අපිට කියන්නේ කවුරුත් නැහැ. මේ වගේ දැන් වගේ මේ ලොකු ඔය මේ ඉගෙනීම් තියෙන සාකාවල් පුස්තකාලේ සංගම් වගේ දැන් නැහැ. අපි ඉතින් මේ මොකක්hari කරලා මේක ලියපිලිවෙලක් තියාගමු කියලා අපි හිතා කතා කරගත්තා. අර දෙන්නයි මායි. කියලා ඉතින් අපි මේ විදිහට කතා කරලා ඒ දවස්වල ඩුයි ඩෙසිමල් සිස්ටම් එකක් මොකක්වත් නැතුව නෑ කිසි දෙයක් නෑ. ඊට පස්සේ ඒක කියලා ඉවරනම් පස්සේ තමයි නොයෙකුත් පොත් අපිට එන්න පටන් ගත්තා. නොයෙකුත් සමාගම් වල නොමිලේ තොටා ගන්න හරියට සලකන කෙනෙක්නේ. එයාට ඒව නොයෙකුත් පොත් තෑගි වශයෙන් ඔක්කොම තෑගි ඉවේ සල්ලි ටිකක් තිබෙන්නේ නෑ. එහෙමයි පුස්තකාලේ ආරම්භක. ඊට පස්සේ යෝජනාවක් පුස්තකාලයක් වෙනම හදන්න ඕනේ කියලා. මේක බෑ කියලා. මේක ගොඩනැගිලි ඉඩමදි කියලා. මේ තියෙන හින්දා. ඊට පස්සේ පුස්තකාලයක් හදන්න යෝජනා මෙන්න මෙතන තමයි. ඉතින් මේ කසගස් තිබුණා හිටවල. කසගස් යවන කියලා තාම කියන්නේ හැබැයි. ඒක එතන ලස්සනට දෙන්න තිබුණේ ඒ ගස් කපනවට විරුද්ධ වුණා ජෑන්ස් කියලා කෙනෙක්. ඔරානි ජෑන්ස්. එයා විරුද්ධ වුණා ඒ ගස් කපනවා. කාලේ එතන අය වැඩ කරේ ඉංග්‍රීසි අධ්‍යනාංශනේ. ඊට පස්සේ මේ මෙතන තිබුණ ඔය දැන් පුස්තකාලේ තියෙන්නේ. ඔව්. එතන තිබුණේ මේගොල්ලන්ට කවුද? රාජ්‍ය ලේඛනාගාරය. විශ්වවිද්‍යාලයේ කොටසක් නෙමෙයි. නෑ. රාජ්‍ය ලේඛනාගාරය. ඒක වෙනම අංශයක්. එතන ඊට පස්සේ ඒගොල්ලෝ ගත්තා ඔක මේ මෙහාට විශ්වවිද්‍යාලයට. ඒ ඉඩම අරගෙන එතන යෝජනා කරා පුස්තකාලේ හදන්න. මට කියන්නේ දැන් අර රාජ්‍ය ලේඛනාගාරයේ මෙතන ගත්තට පස්සේ අලුත් බිල්ඩිමක් හදන්න උනාද පොත් ගෙනියන්නේ ඒ බිල්ඩිමටම දාවේ? නෑ උතන බිල්ඩිමක් තිබුණේ නැහැ. තිබුණේ නෑ. ඉඩම විතරයි ඒගොල්ලන්ට අයිති. මේ වගේ ඉස්තිදම. හරි. කන්ද මේ පැත්තට පල්ලම මේ පැත්තට කන්ද. හරි. හැබැයි ඉඩම අයිති උනේ රජයට. විශ්වවිද්‍යාලයට නෙමෙයි. රාජ්‍ය ලේඛනාගාරය ඉඩම ඊට පස්සේ ඒගොල්ලෝ ගියා යන්නේ එහාට. මේ පිටිබිල බෑ කියලා. ඔව්. මේ එතන ගියන් පස්සේ අපි ඉතින් මෙතන මේක යෝජනා කරුණා මෙතන මේ පුස්තකාලේ හදන්න හොඳ තැනක. ඔව්. සුරවීර මහත්තයා අහගෙන ඉන්නවා.
ඉතින් මේ වර්ෂාකාන්තු කියලා තියෙන මේ සුරවීර මේ පරිණිතන මහත්තයාගෙන් මේ උප කියන්නේ දෙවෙනියා කියන එකනේ. කියලා මේ මෙයාගෙන් අහලා තියෙන සුරවීර මහත්තයාගෙන් පරිණිතන මහත්තයා කියව වචනේ උප කියන එකේ. ඉතින් එයා කියලා මම මේ අඳුරන දිත් කියලා ඒ මගේ ගුරුවරයෙක් කියලා ඉතින් පරිණිතන මහත්තයාගේ ගෝලේ කරයක් කවුද? සුරවීර මහත්තයා. ඉතින් ඒ මගේ ගුරුනාන්ස මගේ ගුරුනාන්ස කෙනෙක් වෙනයි කියලා. ඊට පස්සේ තමයි කියලා තියෙන්නේ සෝර්තනායකන්දර කවදාකවත් උපකුලපති කියලා පාවිච්චි කරලා නැහැ. බලන්න එයාගේ අස්තම් කරලා තියෙන එක කුලපති කියලා අස්තම් කරලා තියෙනවා. ඇත්තද? එහෙනම් ඥානරත්න මහත්මයා මට ඔබට ඊටාම ස්තුතියි කියන්න විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මොකද ඔබගේ මතකයන් තුලින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ගැන මමත් ගොඩක් දේවල් අලුත් දේවල් ඉගෙන ගත්තා. සහ ඔබ වැනි අයගේ මතකයන් ඇත්තටම අපේ ඉතිහාසයට සම්බන්ධකමක් තියෙන මතකයන්. ඒකින්ද ඉතාමත්ම වටිනවා අද ඇවිල්ලා විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදය මේ කරන්න යන වැඩසටහනට දායක වීම ගැන මම ඔබට ගොඩාක්ම ස්තුතියි කියලා අදට මේ සම්මුඛ සාකච්ඡාව අවසන් කරන්න. බොහොම ස්තුතියි. විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදයේ ආරම්භය පටන් ගන්නේ 2002 අප්‍රේල් මාසේ 4 වෙනිදා. මේ සංසදයේ කතාව යුග ගණනාවක් දිවෙන කතාවක්. ඉතින් ඒ කතාව සනිටුහන් කරන්න අපිත් එක්ක අද සම්බන්ධ වෙන්නේ අපේ විශ්වවිද්‍යාලයේ 3 වෙනි ශිෂ්‍ය කණ්ඩායමේ එක ශිෂ්‍යයෙක්. ඒ වගේම එතුමා මහාචාර්ය ජී ආර්යපාල පෙරේරා මහතා. ඉතින් ආයිබෝන් කියලා ඒ මහාචාර්යතුමා පිළිගන්නවා. ඉතින් මහාචාර්ය ජී ආර්යපාල මහතාණනි ඔබතුමා විශ්වවිද්‍යාලයේ 3 වෙනි ශිෂ්‍ය කණ්ඩායම විදිහට මේ විශ්වවිද්‍යාලයෙන් එළියට බහිනකොට ඔබතුමාට ගොඩක් මතකයන් නැති. අපිට පොඩ්ඩක් ඉස්සෙල්ලාම කියන්නකෝ ඔබතුමාගේ අධ්‍යාපනික පසුබිම. ඒ වගේම කොහොමද මේ විශ්වවිද්‍යාලයට සම්බන්ධ වුණේ කියලා. ඇත්තටම මට මේ විශ්වවිද්‍යාලය විවෘත කරපු දවසත් මතකයි. නිදහස් චතුරස්‍රයේ පළවෙනි දේශනය කළේ අපේ ආරම්භක විශ්වවිද්‍යාලය අධිපති සෝර්තනායක හඳුරෝ සෞලිව ගුණතිලක මහත්මයා ඒ කාලේ අග්‍රාණ්ඩුකාරතුමා විශ්වවිද්‍යාලවල කුලපති ධුරේ හිමිවන්නේ අග්‍රාණ්ඩුකාරතුමාට සෝර්තනායක හඳුරෝ දේශනයක් පැවැත්වීමෙන් තමයි විශ්වවිද්‍යාලය ආරම්භ වුණේ. ඊට පස්සේ අවුරුදු 2ක් විශ්වවිද්‍යාලය පවත්වාගෙන ගියේ මාලිගාකන්ද විද්‍යෝදය පිරිවෙනේ. 3 වෙනි අවුරුද්ද අපේ බැච් එක තමයි මේ විශ්වවිද්‍යාලයට ආවේ. පළවෙනි උපාධි ප්‍රදානෝත්සවය මේ පේන බණ්ඩාරනායක ශාලාවේ. ඒක తాවකාලික ශාලාවක් හදලා තිබුණේ. ඒ తాවකාලික ශාලාවේ තියෙන උත්සවයටත් අපි බලාගෙන හිටියා උපාධි ප්‍රදානෝත්සවය ඇටියට. උපාධිධාරීන් හිටියේ 7 දෙනයි. පළවෙනි කණ්ඩායමේ 7 දෙනයි හිටියේ. ඊට අමතරව රටේ විශේෂ වැදගත් උගතුන්ට සම්මාන උපාධි ගණනාවක් පිරිනැමුවා. අපේ උපාධි ප්‍රදානය වෙන්න කලින් අපි ඉගෙන ගන්න ආවේ මේ ගංගොඩවිල බිමට. ගංගොඩවිල එතකොට සුමංගල නායක හඳුරන්ගේ පිළිරුව හදලා ඒ ඉස්සරහා තියෙන සුමංගල බිල්ඩින් ගොඩනැගිල්ල තමයි සෝර්තනායක හඳුරු කල්පනා කළේ මුළු විශ්වවිද්‍යාලයටම මේක ඇති කියලා. ඉතින් ඒ කාලේ අපි එනකොට මේ ගස් කොළන් මොකවත් තිබුණා එකම කාන්තාරය වගේ පිට්ටනිය කුරුඳු පඳුරු තිබුණා මේ හැමතැනම. ඔය කුරුඳු පඳුරු අස්සේ ඉඳලා ආවුද වෙනවා දවල්ටයි රැටයි දෙකටම. ඔබතුමාට මතකද මේ විශ්වවිද්‍යාලයේ භූමියට මුලින්ම අඩිය තියපු වෙලාව දවස? ඒක දෙකක් හැටියට මට මතක තියෙන්නේ. අපි ඒ විශ්වවිද්‍යාලය ආරම්භ කරනවා කියන මුල්ගල් තැබීම වගේ උපාධි ප්‍රදානෝත්සවය වගේ දවස්වලට ආවා. ඊට පස්සේ ශිෂ්‍යයෙක් හැටියට විශ්වවිද්‍යාලයේ ප්‍රවේශ වෙන දවස අමතක වෙන්නෙම නැහැ. 1963 ඔක්තෝබර් මාසේ 18 වෙනිදා. ඒ ආපුවාම මේ ශාලාවේ තමයි සියලුම විශ්වවිද්‍යාල ආචාර්යවරු එන්න ඕනේ තමන්ගේ PhD ලෝගෝ ඇඳගෙන. එතකොට බෞද්ධ අංශේ මහාචාර්යතුමා හැටියට හිටියේ කොටගම වාචිසර මහාචාර්ය හඳුරෝ. උන්වහන්සේ කරපු දේශනාවකින් මට එක වචනයක් තාම මතකයි. ඔය පහළ ඉන්න සියලු දෙනාම මතක තියාගන්න මේ වේදිකාවේ ඉන්නේ හැමෝම ඔතන ඉඳලයි මෙතෙන්ට ආවේ. ඒක නිසා ඔතන ඉඳලා කරන වැඩේ හරියට කළොත් ඕගොල්ලන්ටත් මෙතෙන්ට එන්න පුළුවන් කියන
ප්‍රකාශයක් වුණාද කිව්වා අපිට පුදුම සතුටක් දැනුණා. ඒ වගේ මේක හොඳ ඉන්ස්පිරේෂන් එකක් ඔව්. වෙන්න ඇති හැම කෙනාට. ඔව් ඊට පස්සේ අපිත් හිතාගත්තා මෙතන අපි ඉගෙන ගන්නවා හොඳට මේ වැඩේ කළොත් අපිත් ඔතෙන්ට යනවා කියලා. ඉතින් ඊට පස්සේ 67 උපාධි ප්‍රදාන මම පාස් වුණා පළවෙනි ශ්‍රේණිය සාමර්ථයක් එක්ක. ඒ වසරේදීම මට විශ්වවිද්‍යාලය උගන්වන්නත් ලැබුණා. මේ විශ්වවිද්‍යාලයේ හැම පීඨයකම වගේ ඉන්න අයගෙන් වැඩි දෙනෙක් මම යම් කිසි ආකාරයකට උගන්වපු අය. මොකද ඒ කාලේ තිබුණා මේ විශ්වවිද්‍යාලයට එනවනම් අනිවාර්ය පේපර්ස් දෙකක් පාස් වෙන්න ඕන. එකක් බෞද්ධ ශිෂ්ටාචාරය එකක් ඉංග්‍රීසි. සෝර්තනාගේ හඳුර හැමදාම කියනවා ඉංග්‍රීසි බැරි BA කාර්යයා කිසි වැඩක් කරන්න බැරි මිනිහෙක්. ඒ වගේම බෞද්ධ සංස්කෘතිය ඉගෙන ගත්තේ නැත්නම් මේ විශ්වවිද්‍යාලයට ඇවිල්ලා රටේ අනාගතේ රටේ උරුමය ගැන අවබෝධයක් නැති නිකන් උපාධිකාරයෙක් පිට වෙන්නේ මේ විශ්වවිද්‍යාලෙන් එහෙම අය පිට වෙන්න බෑ. ඒ අදහසයි උන්වහන්සේ කියවිතරම. විශ්වවිද්‍යාල ආරම්භයේදී පීඨ පහක් තිබුණා. පීඨ පහ බුද්ධ ධර්මයේ පීඨය, සමය කියලා කිව්වේ දර්ශන අධ්‍යයන පීඨය, භාෂා අධ්‍යයන පීඨය, කලා අධ්‍යයන පීඨය සහ විද්‍යා පීඨය කියලා පීඨ පහකින් තමයි මේ විශ්වවිද්‍යාලය ආරම්භ කළේ. 66 තමයි ඊරේගොල්ල මහත්තයාගේ පනතෙන් කාන්තාවන්ට විශ්වවිද්‍යාලයේ අවසර දෙන්න ඕනේ කියලා නීතියක් ගෙනාවේ. එතකන් මේ විශ්වවිද්‍යාලයේ හිටියේ ස්වාමීන් වහන්සේලා සහ පිරිමි ශිෂ්‍යයෝ පමණයි. ඉතින් ඔකේ දෙපැත්තක් වුණා ලස්සනට. රටේ ලෝකෙ මේ පිරිවෙන් අධ්‍යාපනය ගැන ඉස්සර ඉඳලා උනන්දුවක් දක්වපු අය මේ කාන්තාව ඇතුළත් කිරීමට විරෝධය පළ කළා. මෙහි හිටපු ශිෂ්‍යයෝ පෙළපාලි ගියා කාන්තාව ගන්න ඕනේ කියලා. අද අපේ පරපුරට ඔබතුමා දෙන පණිවිඩය මොකක්ද? ඊටාම වැදගත්ම පණිවිඩය වෙන්නේ මේ සාම්ප්‍රදායික විෂය වලට අලුත් පෙනුමක් දෙන්න. අලුත් තාක්ෂණයක් දෙන්න. ඒ තාක්ෂණේ නැතුව මොනවා ඉගෙන ගත්තාද ඔබට විශ්වයත් එක්ක වැඩ කරන්න බෑ. මේක මේ විශ්ව ගම්මානයක් වෙච්ච නිසා අපිට අපේ විෂය දෙක තුනකින් යැපෙන්න බෑ. ඒ නිසා සාම්ප්‍රදායික විෂයන් ඉගෙන ගන්න ඊට අමතරව තාක්ෂණයේ පැත්තෙන් ඒ කටයුතු කරගෙන දැනුම ඇති කරගන්න. එහෙම වුණොත් ඔබට ලෝකෙම විවෘත වෙනවා. ඉතින් ඔබතුමා අපිට ගොඩාක් වටිනා තොරතුරු අවවාද විස්තර ලබා දුන්නා. ඉතින් ඒකත් එක්ක අපි අද වැඩසටහන අවසන් කරනවා. ඉතින් ඔබතුමාට දීර්ඝායුෂ සහ සෞඛ්‍ය පතන ගමන් අපි ආයුබෝවන් කියලා අද වැඩසටහනින් සම්පූර්ණ. ආයුබෝවන් විද්‍යා උප්පතතං සෙට්ටා. මේක සියලු දෙනා මතක තියාගන්න ඕනේ. ප්‍රඥාවේ නැගීම තමයි ලෝකේ තියෙන වැදගත්ම ඉහළම නැගීම. ඒකයි සෝරතනායක ආන්දර එක අපේ මේ විශ්වවිද්‍යාලයේ කේතය හැටියට පාවිච්චි කරලා තියෙනවා. හැමතෙම ආයුබෝවන්. අයිවන් ඉදිසිංහ මහත්මයා ඔබට මම ඉතාම සුහද පිළිගැනීමක් කරනවා විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදය වෙනුවෙන් අද ඇවිල්ලා ඔබගේ මතකයන් තුලින් අපට අපේ විශ්වවිද්‍යාලයේ ඉතිහාසය ගැන යම්තාක් දේවල් අපි නොදන්න දේවලුත් ඔබගේ මතකයේ තියෙන්න පුළුවන්. ලේඛනාගත කරලා තියා ගැනීමට ඔබ අපි මේ දරන උත්සාහයට සහභාගී වීම ගැන දැන් මම ඔබව අඳුන්වන්නේ අයිවන් ඉදිරිසිංහ මහත්මයාව අඳුන්වන්නේ ව්‍යවහාරික විද්‍යාපීඨයේ ප්‍රථම අනධ්‍යයන මණ්ඩලයේ සමාජිකයා හැටියට. එහෙමයි. අයිවන් මහත්තයා මට කියන්න පුළුවන්ද ඔබ එතෙන්ට එන්න පෙළඹුණේ කොහොමද? මම පාසල් ජීවිතෙන් සමූහගත ඒ කාලයේදී මේ විශ්වවිද්‍යාලය ආරම්භ කරුවා ඒ වකවානුවේදී. එතකොට විද්‍යාපීඨය ආරම්භ කරපු කාලයේදී මේකේ පුරපාඩු දෙක තුනක් තිබුණා. ඒ පුරපාඩු වලට මට ආරාධනාවක් ලැබුණා නුකුණු සේවකෙක් හැටියට වෙන්නලා මේ ඒ විද්‍යාපීඨයේ රසායනාගාර සේවයේ වැඩපුහුණු වෙන්න කියලා. මම ඒක තාම කැමැත්තෙන් බාරගත්තා. වර්ෂ 3කට පස්සේ මට ස්ථිරපත් වීමක් හම්බ වුණා. ස්ථිර පඩියක් හම්බ වුණා. එතනින් පස්සේ මම දිගටම දීර්ඝකාලීනව
සේව කරනවා. ඊට පස්සේ මම සේව කරන ආල්දී දෙවෙනි සේවකයෙක් ගත්තා. ආචාර්ය මණ්ඩලයට ආචාර්ය මණ්ඩලයට සේවක මහතුරු බඳගත්තා. ඒ කාලෙදී මම විශ්වවිද්‍යාලයට පැමිණෙන කාලේ නම් බොහොම ශිෂ්‍ය සංඛ්‍යාව බොහොම අඩුම ශිෂ්‍ය සංඛ්‍යාවක් හිටියේ. මං හිතන්නේ 4-5 දෙනෙකුට වැඩි හිටියේ නෑ. වැඩත් කරන ලේසි ඉතින් 4-5 දෙනෙකුම ඉන්නේ. ඉතින් දෙවෙනි අවුරුදු තුන්වෙනි අවුරුදු වෙනකොට සේවකයෝ දෙන්නෙක් ගන්න වුණා. මොකද එතකොට ශිෂ්‍ය සංඛ්‍යාව පොඩ්ඩක් වැඩි වුණා. 20ක් 25ක් පමණ වුණා. ආචාර්ය මණ්ඩලයට දෙන්නෙක් විතර වැඩිපුර ගත්තා. එතකොට ඒ කාලේ හිටියේ මහාචාර්ය ඩී.සී.ආර්. ගුණවර්ධන කියලා මහත්මයෙක්. එතුමා තමයි ඉතින් මට වැඩ පුහුණු කරලා මා යම්කිසි තත්ත්වයකට ගෙනාවේ. අයවල ඒ කාලේ මොනවද කිව්ද පහසුකම් ගොඩනැගිල්ලක් තිබ්බද? ගොඩනැගිල්ල දෙන්නේ සුමංගලේ පමණයි තියුනේ. ඔව්. ඔය අනිස් කොහොම ගොඩනැගිල්ල හැදුනේ මං ආවට පස්සේ. හරියට ඔබගේ රසායනාගාරය කොහෙද තිබ්බේ? ඔය සුමංගලේ යට තට්ටුවේ බේස්මන්ට් එකේ. කියන්නේ දැන් කාර් පාක් එක තියෙන එක. ඔබගේ අර මුල්ම අවධිය ඔබ 62 නේද අපේ විද්‍යාව? ඔව් 1962 මේ දෙවෙනිද තමයි මම ප්‍රථම පත්වීම ලැබුණේ. එතකොට අපේ ශ්‍රී සෝරත හාමුදුරුවන්ගේ මම එනකොට හිටියා. මම එනකොට උන්වහන්සේ ජීවිතුන් මත හිටියා. මං ඇවිල්ලා අවුරුද්දකින් තමයි නායක හාමුදුරුවෝ අපවත් වුණේ. ඔබගේ කාලය තුල අලුත් ගොඩනැගිල්ලකට ගියාද විද්‍යාපීඨය? ඔව් 1970 ගණන් වල මං හිතන විදියට ඔය අපේ එහා කෙරවලෙම තියෙන බිල්ඩින් එක තට්ටු දෙකක් හදාගෙන විද්‍යාපීඨයේ හිට අරන් ගියා. එතකොට සෑහෙන සේවක සංඛ්‍යාවකුත් හිටියා, ශිෂ්‍ය සංඛ්‍යාවකුත් හිටියා. ඉතින් එතකොට නම් විද්‍යාපීඨය පොඩ්ඩක් දියුණු තත්ත්වයකට පත් වුණා. රසායනාගාර පහසුකම් මෙහිම ලෝකයේ අනිත් තත්ත්වය මට්ටමටම ගන්න තියුණා. ඒකේ කිසි අඩුපාඩුවක් වුණේ නැහැ. මොකද අපිට ලෝක විශ්වවිද්‍යාලයෙන් ආදාන හම්බුණා. මේ විශ්වවිද්‍යාලයට මොකද නැගීගෙන එන විශ්වවිද්‍යාලයක් නෙමෙයි. හුඟක් විශ්වවිද්‍යාලවලින් අපිට යුනිවර්සිටි වලින් මෙහෙම මේ විශ්වවිද්‍යාලයට ආධාර දෙනවා. හරි. අයිවන් ඔබගේ විශ්‍රාම යාමේ වයස එනකොට ඔබ කොච්චර කාලයක් මෙහි වැඩ කරලා තිබ්බද? මම අවුරුදු 40ක් වැඩ කරලා තිබුණා. එතන ඔබගේ එතකොට වටිනාම අදහස් කියලා වටිනාම සිහිවටන කියලා ඔබ මොනවද හඳුන්වන්නේ? ඒ කාලය තුල මට ලැබිච්ච ලොකුම සිහිවටනේ තමයි මගේ මේ අවුරුදු 35ට ලැබිච්ච මේ රත්තරන් කුසලානේ. මේක මං අවුරුදු 35ක් නොකඩවා සේවය කිරීමේ ගරු කිරීමක් වශයෙන් මට මේ සේවක මණ්ඩලයේ පාලන අධිකාරියෙන් ලැබුණ තෑග්ගක්. ඒක මගේ පණමෙන් මං ආරක්ෂා කරගෙන ඉන්නවා. ඔබට මේ විශ්වවිද්‍යාලයේ දැන් විද්‍යාපීඨය දැක්කොත් ඒ වෙලාව ඉතාම දියුණු තත්වයකට පත් වෙලා මොන වගේ දේවල්ද හිතෙන්නේ අයිවන්? ඉස්සල තත්ත්වයට වැඩි විශ්වවිද්‍යාලයේ දැන් විද්‍යාපීඨය දියුණුයි. ඒ මොකෝ දැන් සත්ව විද්‍යාංශය, භෞතික විද්‍යාංශය, ගණිත විද්‍යාංශය, එතකොට බොටනි භූගෝල නෑ ශාක විද්‍යාපීඨයේ විද්‍යාපීඨ ඔක්කොම ඇති වුණා මේ පල්ලෙහා අපේ විද්‍යාපීඨ ඒ බිල්ඩින් වලට ආවට පස්සේ. ඊට පස්සේ මේකේ හොඳ පීඨාධිපති කෙනෙක් මේකටපත් වුණා ජී.සී.එන් ජයසූරිය මැතිතුමා. එතුමා බොහොම මහන්සි වෙලා වැඩ කළා මේක සෑහෙන පෙරදිසි විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨත් වැඩි දියුණු තත්ත්වයකට පත් කරුවා. එතකොට සේවක සංඛ්‍යාවත් පොඩ්ඩක් වැඩි කළා. එතකොට ශිෂ්‍ය සංඛ්‍යාවත් පොඩ්ඩක් වැඩි කළා. මේක පුළුල් තත්ත්වයකට ගෙනල්ලා සෑහෙන දියුණුවකට පත් කරුවා ඒ මං සේවය කරන කාලය තුල. හරි. එහෙනම් මම දන්නවා ඔබගේ පියාත් ඔබට කලින් මෙහි සේවය කරපු කෙනෙක්. ඔව් මට කලින් මගේ පියා මෙහි සේවය කරුවා.
මං ආපු අවුරුද්දේම වගේ එතුමා කටුබැද්ද විශ්වවිද්‍යාලයට මෙහෙන් මාරු කරලා ඇරියා. එතකොට දැන් ඔබගේ පුතත් මෙහි වැඩ කරනවා? ඔව් මගේ පුතා මෙහි වැඩ කරනවා. එතකොට පරම්පරා ගානක්ම මේ විශ්වවිද්‍යාලයට ඔව් පරම්පරා ගානක්ම මෙහි මගේ මෙහි නියෝජනය වෙනවා. හරි එහෙනම් අයිවන් ඔබට ගොඩාක් ස්තුතියි. මෙහාට ඇවිල්ලා ඔබගේ මතකයන් අවදි කරාට විශේෂයෙන්ම ඔබ අපේ සෝරතනා හිමියන්ගේ අපවත් වීම ඔබගේ මතකයේ රැඳී තියෙන්නට ඔබ ගොඩක් තරුණ වෙන්න ඇති ඒ කාලේ. එහෙමයි. එතකොට විශ්වවිද්‍යාලය ඒ කාලය තුල නොවැටි දැන්ටමත් ඉතාම දියුණු තත්වයකට පත් වෙලා තියෙන එක ගැන එහෙනම් මට ඔබට ස්තුතිවන්ත. ඒ වගේම මම ස්තුතිවන්ත වෙනවා මට මෙවැනි වැඩසටහනකට ආරාධනා කළා ලෝකයට මේ තොරතුරු දැනගැනීමට සැලැස්වීම ගැන මම ඔබතුමාලාට මගේ හෘදයාංගම ස්තුතිය පුදු කරනවා. ඒක යන්න ඕනේ විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදයට. එතකොට බොහොම ස්තුතියි. මම විශේෂයෙන් කරුණාරත්න මහාචාර්ය කරුණාරත්න උපකුලපතිතුමාටත් මේ අවස්ථාවේදී ස්තුති කරනවා. ස්තුතිවන්ත වෙනවා. එතුමා තමයි මේ එතුමාගේ දර්ශනයක් එතුමා තමයි මේක ඉස්සල්ලාම මේක ගෙනල්ලා යෝජනා කළා මේක කරන්න ඕනේ කියලා කිව්වේ. ඒ වගේම එතුමාට තවත් මේ වගේ වැඩසටහන් කරන්න ධෛර්යය ලැබේවා දීර්ඝායුෂ ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Emeritus Professor S.B. Hettiarachchi, welcome to this program which is organized by the Vidyodaya Jayewardenepura Pensioners Association, where we are hoping to collect the memories and the thoughts and the memories of the experiences of the people who served the University of Sri Jayewardenepura, and we are collecting both the academic memories and the non-academic memories, so to say. And I would like to start by asking you, what is your first link with the university? How did you come here? How was your entrance to the university done? First of all, I must express my sincere gratitude to Vidyodaya Jayewardenepura Pensioners Association, particularly its chairman and secretary, and very especially one-time Vice Chancellor Professor Karunaratne for organizing this kind of event to share our views. How I become special to you. But my association with this university is more than 43 years, so that is direct contact. Even now I am not divorced from this university. Still I am working with this university. I am a member of the faculty board of humanities and social sciences. In addition, engaged in academic works, participating in seminars and reading papers and this and that. So, why did you decide to come here? Was it an automatic decision, or did you make a choice when you entered Vidyodaya? That's a very interesting question. I must say, you put me into a very interesting field. Well, I was studying the situation of this university when I was a student of not this university but some other place. So I studied at Sri Lanka Vidyalaya Maradana. So then at that time there was a system in the university to give admission to the university proper, the campus, who have got good marks for their 3 subjects. I see, okay. So in my case I offered 3 subjects. There was a very interesting incident here in this campus. That happened in 1966. There was a ceremony, graduation ceremony at Pandarnayaka Hall here. For that, the then
education minister, if I may mention his name, he is dead and gone, Mr. Jayewardenepura. He came to this meeting, graduation ceremony. Then he started talking. Students started jeering, hooting, and this and that. Oh dear, okay. That was in 1966. And they did that because? Because politics. I see. Because politics. Then he said, "I'll stop within 1 year. This you are hooting and jeering." Then he changed the act. He changed the act, and according to act, this act is called number 20 of 1966. What was that, sir? That Universities Act. Okay. With that Universities Act, female were allowed. Okay. So Concurrently, when you say no females, you mean students and staff, right? Staff and monks were many. At the beginning, monks were too many. Yes. But later on, lay students population grew up. When I entered this university, laymen were many. Right. Majority were laymen. But not females. No, not at all. Not the staff, not the students. Another interesting point is that in addition to this female issue, there was another issue to give vice chancellor post only to the monks. This is also changed by this act. I see. Okay. So, weren't there protests outside the campus by females, by girls, asking for admission? Well, there were many meetings, many agitation, many requests, were personally and using their influences and some organizations. They were asking open the door for females. Right. That was there. But with that there was another problem. That problem is, how can I say? That problem is there were tutories. So in those tutories, male and female both were trained for university degrees. So that is lucrative type of job. Yes. They earn quite a lot of money. Okay. They were against. Oh, because the females would now come in. Right. So the 66 was the time of the act and they changed this? 66. Right. And then women could come in. Women could come in. First Right. batch came between 66, 67. Right. Around how many? What's the percentage? 500. 500 female students. Yeah. What's the percentage of a batch? More than half or less than half? Less than half, I think. Less than half. Okay. So did it change the dynamics or things were going on as normal? Well, colorful. It became colorful. Campus became colorful. And the other thing is that the human rights also preserved. True. Yeah? True. Gender issue was there. Yeah. So in a way, this issue is also addressed to a certain extent. Correct. It ought to be, because it is a national university. This is not a Peruvian university. National. Exactly. To become a real national university, gender issue shouldn't be there. Exactly. Who was the vice chancellor, sir, during that time? During that 1966, Venerable Rahul. So he was already okay Oh with yeah, that. he is open-minded vice Absolutely. chancellor. Yeah. And Iriagolla took a very brave decision. Good. There were a lot of people, lot of parties who came against him, but he did not stop. Fine. So about the Vice Chancellor Rahul Hamudru, like he's so well known here. Yeah. You met him as a student. What were your experiences with him? Yes, sir? we were living. He was living in the Vice Chancellor's lodge. I am next to him. I was living. So What's he like, sir? What was your memories of him? well, he is a very open-minded monk. Yeah, open-minded monk, and he is very neat in a way. So every day at 8,
he used to come out from the residence. And driver was there. Driver not like that. Driver should wear his cap. And his cap and white cloth. He has to come in that attire. So 8, he used to go to the office. And He went by car? by car. From here to That little Sumangalu. distance. Yeah. Okay. He did not walk. Okay. And before 12, he used to come back and had his lunch. Then at 1 again, he is at office. All in time. All in time. Well, very well, in a fitting way. His own way is there. And we can remember his food shop, raw foods were brought from Elephant House. Elephant House. Because his eating behavior and food behavior is also quite different. Okay. Quite different. Emeritus Professor S.B. Hettiarachchi is an alumnus of the University of Sri Jayewardenepura as well as a senior professor in archaeology at the Faculty of Arts. He is the first alumnus to be the Dean of the Faculty of Arts, a Vice Chancellor and a Foreign Ambassador. While he was working as the Sri Lankan ambassador to France, he was actively engaged in UNESCO and Spain as well. Thus, he holds 3 records as an alumnus of the university. We would like to extend our heartiest gratitude and well wishes to the Emeritus Professor S.B. Hettiarachchi for participating in one of our short videos presented by the Vidyodaya Japura Pensioners Association. විද්‍යෝදය ජපුර විශ්‍රාමික සංසදය ආරම්භ වන්නේ වසර ගණනාවකට ඇත. ඉතින් ඒ සංසදයේ පළවෙනි ලේකම්තුමා විදිහට වැඩ කටයුතු කරේ KAD අබේගුණවර්ධන මහතා. ඒ වගේම එතුමා වර්තමාන උපසභා. ඉතින් අද මාත් එක්ක මේ කතිකාවට සහභාගී වෙන්නේ වර්තමාන උපසභාපති KAD අබේගුණ මහතා. ඔබතුමාට ආයුබෝවන් කියලා අපි මේ කතාවට පිළිගන්නවා. ඉතින් මේ විශ්‍රාමික සංසදය කියන්නේ යුග ගණනාවක් එක දිගට ගෙතෙන කතාවක්. ඉතින් මේ කතිකාවට අපිත් එක්ක සහභාගී වෙන අපේ මේ KAD අබේගුණවර්ධන මහත්මයා දශක 4ක් විතර මේ විශ්වවිද්‍යාලයේ සේවය කරපු අපේ සේවයේ යොදවපු මහත්මයෙක්. අවුරුදු 36ක්. ඉතින් ඔබතුමාට පුළුවන් ද ඔබතුමාගේ මතකයේ අවදි කරවන්නේ දශක 4කට කිට්ටු කාලය තුල ඔබතුමා මුලින්ම මේ විශ්වවිද්‍යාලයට පැමිණෙන්නේ කොහොමද? කවදද? මම මගේ සේවයට එන්නේ 1963 ජූනි 1 වෙනිදා ඉඳලා තමයි මම ඒකියාව පටන් ගත්තේ. මේ පුරාවිද්‍යා කටුගේ පුරපාඩුවක් තියෙනවායි කියලා එමිතන ගුණසේකර මහත්තයාගෙන් මට දැනගන්න ලැබුණාම මම කිව්වා මම කැමතියි කියලා. ඉතින් එතන ලියන්න තියෙනවා අතකුළු හොඳයිනේ ඔයාගේ කියලා එහෙම. දැන් මේ පුරාවිද්‍යා කටුගේ කොහේ එකද මේ? මෙහෙ පුරාවිද්‍යා. අපේ මේ විශ්වවිද්‍යාලය පුරාවිද්‍යා. ඒ කියන්නේ සෝතනායක හාමුදුරුවෝ මුලින්ම ආරම්භ කරපු ඒක ඉතිහාසයත් අපිට පොඩ්ඩක් කියන්නකෝ මේ අපේ විශ්වවිද්‍යාලේ කොහොමද අපේ මේ පුරාවිද්‍යා කටුගේ පටන් ගන්නේ කියලා. ඒක ඇවිල්ලා සෝතනායක හාමුදුරුවෝ මේ ගොඩනැගිලි මේ භූමිය අරගෙන ගොඩනැගිලි විශ්වවිද්‍යාලය බවට පත් කරන කාලේ හාමුදුරුවෝ ගිහිල්ලා මේ ලීබඩු සම්පූර්ණයෙන්ම ඩෙස් පුටු ඈත ගම්මාන වලින් ගස් කපාගෙන ඇවිල්ලා තමයි මේ කරන්නේ. ඒ වෙලාවේ ඒ යන ගමන් වලදී හම්බ වෙලා තියෙන පුරා වස්තු නායක හාමුදුරුවෝ ගෙනල්ලා මේක අපිට හොඳයි මේ අපේ කටුගයක් එහෙම හදලා දරුවන් ටික ගන්න අවශ්‍ය වෙනවා කියලා තැම්පත් කරනවා. එතකොට ඒවකට හිටියේ නායක හාමුදුරුවෝ හාන්දු පැල්පොළ පුණ්‍ය නතර කියලා. නායක හාමුදුරුවෝ කියන්නේ ඒ පුරාවිද්‍යා අධ්‍යයන සෝබාර ඒ කටුගේ ඇත්ත වශයෙන්ම හාන්දු පැල්පොළ පුණ්‍ය නතර හාමුදුරුවෝ බාර කරා ලීලානන්ද කල්දේරා කියලා. එතකොට මහා කටුගේ ඒ කාච් පිළිබඳ විශේෂඥයෙක්. ඒ මහත්තයා තමයි කියුරේටර් හැටියට දාගෙන තියෙන්නේ. ඊට පස්සේ කොහොම හරි මම මෙතෙන්ට ඇවිල්ලා මාස 3ක් පඩියක් නැතුව මම රැගියා වුණා. ඒතර ඔබතුමා සම්බන්ධ වෙන්නේ අපේ අර අලුතින්ම අභිනවයෙන් හදපු පුරාවිද්‍යා කටුගේ. ඊට පස්සේ කොහොම හරි එතන තිබුණා මගේ පළමු රාජකාරිය වුණේ සෙල්ලිපි පළවෙනි සත වර්ෂයේ ඉඳලා 20 වෙනි සත වර්ෂයේ දක්වා. මට දුන්න පිටපත් ටික.
ඔය අත්තකුරෙන් ලියන්න ඔක්කොම. සෙල්ලිපි පිටපත් කරන්න අත්තකුර. අත්තකුරෙන් සෙල්ලිපි අක්ෂර වලින්ම. සෙල්ලිපි අක්ෂර වලින්ම තමයි ලිව්වේ. මේ උපකරණ තිබුණේ පුරා විද්‍යා උපකරණ ඕවා ලේබල් ලියලා කාසි පිළිබඳව විතර. ඊට පස්සේ ඔබතුමායි පුරා විද්‍යා අපේ කටුගෙන් ඊට පස්සේ තවත් අංශයකට වැඩට යනවා. තවත් එතන මං හිතන්නේ අවුරුදු 1.5 කියලා ඒ අංශේ වැඩ කරා. ඔහොම ඉන්නතුරු තමයි මට පඩියක් හම්බුනේ මාස 3කට විතර පස්සේ. ඒක මේ එහෙම කරගෙන ඉන්න වෙලාවේ මේ ඉතිහාස අධ්‍යයනාංශයේ හිටිය හේමෙල්ලා මහාචාර්ය හේමෙල්ලා වලක. කොහොම හරි මාව එතෙන්ට ගත්තා. එතකොට ඊට පස්සේ එතනින් කලාපීඨේ විනේතෘ හැටියට එයා හිටියේ. විනේතෘ කියන්නේ ඩීන් හැටියට. ඒ ඉඳලා එහෙම කරගෙන ගියා. ඊට පස්සේ ආපහු පාලනාංශයට වැටුණා. පාලනාංශයෙන් වැඩ කටයුතු කරගෙන යන ලිපිකරු මට ලිපිකරු පත්වීමක් නැහැ. එහෙම වැඩ කරගෙන යන ගමන් එදා ශිෂ්‍යෝන්ගේ නාම ලේඛන අසං කිරීමක් කරනවා. ඒක ගෙනියන්න ඉන්න වෙනම පියුම්ලා දෙන්නේ. බෙල් එක ගහන්න ඕන පීරියඩ් එකකින් පීරියඩ් ඒක අරගෙන පාලනාංශයේ හිටියා. 1968 විතර වගේ තමයි මට ලිපිකරු පත්වීමක් හම්බ වුණේ. තුන්වෙනි ශ්‍රේණිය. ඒක විභාගයක් කියලා ගත්තේ. විභාගයෙන් අපි හයිලයින් කරලා තේරුණා. කොහොම හරි එතනින් ඉතිහාසංශයෙන් ආපහු වැටුණා අධ්‍යාපන විද්‍යාංශයෙන්. මහාචාර්ය එල්.ජී. හේවගේ කියන මහත්තයා. එතන තිබුණාලේ වගේ ලිපි ලේඛන කළේ. එහෙම කරගෙන ඉන්න ගමන් 1973 දී විතර මාව වැටුණා ආර්ථික විද්‍යාලය. ඉකොනොමික්ස් ඩිපාර්ට්මන්ට්. එතකොට ප්‍රොෆෙසර් තියලකට. එහෙම කරගෙන ඉන්න ගමන් ආපහු වැටුණා මාව විභාගංශයට වැටලා නෑ පාලනාංශයට වෙන්න පාලනාංශයෙන් අනුතුරු විභාගංශය. ඔහොම සේවය කරගෙන අවුරුදු 36ක සේවා කාලයක්. දැන් ඔබතුමා හරි ලස්සන කතාවක් කිව්වා. දැන් ඔබතුමා හරි ප්‍රසිද්ධයි මේ ලස්සනට අකුරු ලියන්න. දැන් ඒ හින්දාම ගොඩාක් අවස්ථාවන් හම්බෙලා තියෙනවා මං හිතන්නේ අපේ සහතික වල නම් උපාධි සහතික. ඒක හරි අපූර්ව දෙයක් නේ. දැන් ওই විදිහට බැලුවම ඔබතුමා උපාධි සහතික ලියලා ඉති ලක්ෂ ගණනාවක්. කොහොමද මේක ලස්සනට අකුරු ලියන්න පටන් ගත්තේ? අකුරු ලියන්න පටන් ගත්ත හම්බුනේ මම රාහුල මහවිද්‍යාලයේ ඉගෙන ගත්තේ. පහේ ශික්ෂාවට ගිහිල්ලා එතනින් තමයි පුරුදුනේ. මොකද හේමචන්ද්‍ර ගුණසේකර මහත්තයා මගේ අත්අකුරු දිහා බලලම තමයි මෙතෙන්ට මාව යොමු කරේ. ඊට පස්සේ මට තවත් දෙයක් වුණා. මොකද මේ විශ්වවිද්‍යාලයේ මේ ලාංඡනය එතකොට පුස්තකාලේ හිටියා දොරකුමුර මහත්තයා. විභාග දොරකුමුර මහත්තයාගෙන් හම්බුණා මේ ලාංඡනය අඳින්න අලුතෙන්. දැන් අද තියෙන ලාංඡනේ මම ඒ වෙලාවේ ඩ්‍රෝයින් කරපු එකක්. ඔබතුමාත් උත්සාහයක් දැරුවා ඒ ප්‍රතිනිර්මාණය කරන්න. හොඳයි. අත වශයෙන්ම ඒ කාලේ ආචාර්ය වල්පොල රාහුලාම් මොකලපති හැටියට හිටියේ මේක හිටියේ ශිෂ්‍යෝ විතරයි. ශිෂ්‍යෝ සාමුද්‍රෝත් කාන්තාංශයක් තිබුණේ. දැන් මේ අබේ ගුණවර්ධන මහත්මයා අපේ විශ්වවිද්‍යාලයේ දශක 4ක් විතර කාලේ වැඩ කරනකොට සමහරකට ඇති වෙන්න තියෙන අමතක නොවන සිදුවීම් මේ වගේම රසවත් සිදුවීම් වගේ අපි ටිකක් විස්තර කරන්න පුළුවන්. රසවත් සිදුවීම් කියන්නේ 1970 අපිත් එක්ක එකට වැඩ කරගෙන ඉන්නේ මහින්ද රාජපක්ෂ පුත්‍රයා සාතාන්‍ය. එයා මේ බෙලියත් චන්ද්‍ර ව්‍යාපාරයෙන් තේරිලා එයා පිළිගැනීම උත්සවයක් අපි 73 අගභාගයේ වගේ මෙහෙම පටන් ගත්තා. එතකොට මහාචාර්ය මේ වී.කේ. සමරනායක මහත්තයා උපකුලපති හැටියට හිටියේ. අද ඉන්න වර්තමාන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හිටපු ඇමතිවරයෙක් එස්.බී. දිසානායක. එතකොට ශිෂ්‍ය නායකයා කොටදී සම්පූර්ණ වට කරලා සුමංගලේ. වට කරලා මේ මොකක් හරි දේශපාලනික වශයෙන් තිබිච්ච මේ ප්‍රශ්නයක්. අන්තිමේදී බහැලා එන්න ඉඩ දුන්නේ නැහැ. ඒකෝඩි උපකුලපතිතුමා පාවිච්චි කරපු වාහනේ 4271 පොඩි කාර් එකක්. තමත් මතකයි වාහනයක් කියලා. 4271 මහින්ද කියලා දාගත්තා. ඒදොලට ගල් වඩුසාවල් ඒ ආවේ ඒ ආස්සෙම අපේ මේ මල් වැට පාර බෙදලා තියෙන මල් වැට උඩින් පන්නලා ගියා. මල් වැට උඩින් කාර් එක පන්නලා ගියා. පන්නලා ගියලා පල්ලිහා සරසයි මුදලයි ගාව අඩිය ගාව නැත්තු. ඒක අමතක නොවන සිද්ධියක්. මම හිතනවා මේ වෙලාවේදී දැන් අපි අලුත් පරපුර විදිහට ඔබතුමාට යම් කිසි පණිවිඩයක් දෙන්න කියලා ගුණවර්ධන. මොන වගේ පණිවිඩයක්ද ඔබ දෙන්න කියන්නේ? අලුත් පරපුර කියන්නේ දැන් විශ්වවිද්‍යාලයේ අත් වශයෙන්ම මම මුලින්දී අපේ හිටපු සේවකයෝ ඇවිල්ලා අපේ ගෙදරක් වගේ අපි මේක බලහා ගියා. අපිට වෙලාවක් නැහැ. මොකද පැයටේ කියලා මේක තිබුණේ. මේ කාලේ අපිට අති කාලේ කියලා එකකුත් තිබුණේ නැහැ.
අපේ ගුණවර්ධන මහත්මයා මං හිතන්නේ ඔබතුමා රාජකාරී කරපු දශක 4කට අධික කාලයක් තුළ ඔබතුමා විශිෂ්ට සේවයක් මේ විශ්වවිද්‍යාලයට කළා තියෙනවා. ඉතින් මම හිතනවා අද ඔබතුමා සමග කරපු මේ සාකච්ඡාව අලුත් පරපුරේ හැම කෙනාටම වටිනවා කියලා. ඉතින් ඒ සටහනත් සමගම අපි මේ සාකච්ඡාව අවසන් කරනවා. ඒ වගේම ඔබතුමාට සෞඛ්‍ය ඒ වගේම දීර්ඝායුෂත් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්. බොහොමත්ම ස්තුතියි අද වැඩසටහන සම්බන්ධ වෙන්න. Emeritus Professor Vanasinghe, I am greatly honored to be given a chance to talk with you on this program. I shall call it the Vidyodaya Jayewardenepura Pensioners Association's project of I am greatly honored to be invited. Thank you, Professor. And their idea is to collect the memories of people who have served our university for a very long time. Yes. So that within your memories, we will find a different history than what is normally reported. So we are extremely honored, and you especially was the first female academic staff member, right? Yes. How did that come about, Professor? Actually, when they started taking the girls, females in the university, they advertised for a lady lecturer. And This was in 1966, right? Yes. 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 So I went for the interview. How old were you then? How old were you at that time? 66, maybe 26 or so. Okay, so very young. Yeah. You were not worried about coming into a fully male. No. We studied at Jayewardenepura, so so it's not a problem at all. And my batchmate, one batchmate was there, and another lecturer was 1 year junior. So I didn't feel odd or anything. I really liked it. Right. So tell me the academic year work you, because I read your biodata and I noticed that you have simultaneously while you are teaching done a lot of academic writing and academic projects. Could you speak a little bit about that, Professor? Some of the academic work I think must have been done during the 3 months vacation writing. Right. And some of them were, I did some field work, and I went with all the girls and boys in the second, third batches. We had Field work always. Okay. If I must mention here that our professor bought a van, big van, and he also bought some kitchen utensils, huge ones, so that when we went on field trips, we took all these, and the girls and the boys all together started cooking. This is lovely. Who is this professor? Professor P.D.A. Pereira, like a very nice person. Yes. Must have been a lot of fun as well. Of course. Okay. So the Professor Karunaratna, he will remember. Yes. So they used to do the field work. We will discuss the field work after dinner. So they started cooking very happily. You should have seen the size of the utensils. Around how many people went, Professor? For 25 was it? Okay. So they had a good idea of methodologies, how to collect data, how to talk to the people. So after that, when they come back, and then we had a discussion later, they would say this people didn't talk, people didn't like us talking sometimes. Oh really? Sometimes, yes. Why? Sometimes they were, I don't know, sometimes it must be the way they ask the questions. An appreciative certificate by the Nobel Peace Prize. Yes. Could you tell the story of this, please? Because how did this come I about? joined this IPCC, Okay. International PC. International Intergovernmental Panel on Climate Change. Right. But So they invited me to join them to the section 7 under human settlements. Okay. There were Professor Satterthwaite and some other very good, very famous geographers. Okay. I was just, not. But from all over the world. Yes, Different. yes. Intergovernmental. Okay. Any advice you can? I haven't asked this from anyone else, but you are the first female professor I spoke with. Any advice that you can give aspiring academics who are girls? You obviously went right to the top and They was a pioneer. they can easily go to the top. They are very competitive now. Yeah. And some of my students are girls.
my class. I can. And But the try future to the into top. professorship, After that, it's competitive world, so they will take girls. In the CAS also, most of the girls get in very Yes. easily. So Yes. that means that in the administrative sector, there are ladies, quite a Absolutely. number, Right. and who students are mine. so there is hope for anyone Hope to end for up anyone, with yes, yes. emeritus professor as well, so long as the work is done. Okay. Right, Professor, then may I say thank you very much for you being for an inspiration Yes. and pioneering a field here while being at Sri Jayewardenepura campus. And let me thank you very much, one, for being an inspiration to all of us, of being a pioneering academic, introducing a subject to this country, and also for your service you have done to this university and the country as well. And also the fact that I know you're in your 80s and you still write. Yes. You still haven't stopped. No, and no. that alone is such a inspiration to have before us. So thank you for coming Thank you today. very much for getting given this opportunity. So very glad Because that I the was- Jayewardenepura Jayewardenepura Pensioners Association and I think with Professor NLA Karunaratne as a consultant has come to this brilliant idea Yes. of collecting memories. That's very, very good. Very good idea. So I'm glad to be part of it. So let me thank you again for being here, telling us your memories so that we can be inspired as well. Thank you very much. Thank you very much. Ayubowan. Today we are meeting a very special individual. To talk to him, we all the way came to his residence. Now, other most important thing is that yesterday he celebrated his 84th birthday. So let me introduce you Mr. Gunapala Hindeniya. Belated birthday wishes, Mr. Gunapala Hindeniya. Thank you. So Mr. Hey. Gunapala Hindeniya has a special story to share with us. Now you all know that in many organizations, the front face is the website. So we have nicely done websites. But many years ago, when we started our university as a Pirivenna, at that time we never had websites to showcase our front face. So at that time, the front face was our telephone. So Mr. Gunapala Hindeniya is the first telephone operator of our university. So we are today discussing with him about his past experience and what he want to share with the future generation when it's come to our university. So Mr. Gunapala, when did you join University of, when did you join this organization and how did you start your career? Yes. In 1958, I got a telegram from Manuel Zorate to come, saying that to come and see him. So evening I came to Jayewardenepura and I met him. At that time, Manuel Zorate explained that University Act discussing at the in the Parliament, and the thing is immediately going to open the university, and he's arranged everything to have the entrance examination immediately as soon as pass the bill at that time. So we had to involve for that works at that time. From the date I came there, I had to involve all these entrance examination works. So that is the time that the Sri Jayewardenepura University is going to be established under a parliamentary act. Yeah. That was the beginning. Now, Yeah. then when you came back and then you started a new career as operating the telephones. No. What was the next task that has been So assigned after to you? that, we had to take all the immediate works to have the entrance examination. Right. So before we go in there, now you still remember the day, the first day a student came to university? First student also registered at the time of opening. Okay. So, Yeah. can you still remember the first student? Reverend Ratmale Anand. Right. Right. They had to arrange most of lectures after 4 p.m. They had
Because they have to work in their workplace in the morning and then they have to come to the university after 4 p.m. and students have to attend classes. Because of this, normally Pali, Sanskrit and Sinhala lectures done by Peruvian teachers had daytime. Right. The other subjects are taught after 4 p.m. Yeah, after 4 p.m. So when was our first telephone operating unit being installed? Yeah. Say about after 6 months after opening the university. Okay, so how did you get selected into do that particular task? They have taken 2 steps to advertise in paper to get a suitable person for this, for the telephone operator and receptionist. But I can remember there are 12 applications and interview. Right. So after interview, according to my knowledge, interview board has taken a decision. There are no suitable persons applied already. Right. Because of that, they called over and asked from me whether I can work there. Right. So I said, I can do it. Right. Because the thing is, I am the person provided all the facilities and everything for this telecommunication people. Because of that, I have followed everything. Right. So you have enough knowledge about the system. When they are doing this, the thing is, I had interest about this. Correct. Because of that, I have followed everything. Yes. And I can easily, I have learned everything. Manage. Yes. Because of that, I thought I can do this. Right. So you basically, because of your willingness to learn, you comprehended most of the things. No, Dr. Anand, at that time, Dr. Anand Guru said, if I want to learn more, can arrange training can be arranged at technical college. I said, not necessary. I can do it. So you are confident that you can handle it. Yeah. So, right. I So agree. now you just said that in our previous discussion, you said that there were 3 income lines and then there are some 12 extensions. So you handle all these things. So Yeah. at the very beginning, what was the call load from the incoming and outgoing? You can remember, sir? First or second weeks after opening the switchboard, there are about 50 to 60 internal calls. Okay. Internal. And incoming calls, say about, like that, say about 50 or 60. So basically per day, you are managing 100 incoming and outgoing external calls. Yeah. So when you, now, what did you retire as the same position or what was after that during your career? I have worked nearly about 39 years. And I had to work another 2 years, but I have retired by request. Now, 19. so you had nearly 4 decades with our university, right? Now, what was the most memorable occasion in your life, when you spend your time in our university? Memorable locations, but I can easily say, I had a chat, nearly about 3 minutes chat with Mr. S.W.R.E. Bandaranaike, at that time Prime Minister. Right. He was, when was you were able to? No, at university, he was waiting for the procession. Uh-huh. At that time, he is waiting for the procession. Can't talk. At the time, I was there Right. with the badge, official badge. Right. And he, at that time, called me Uh-huh. and he asked a lot of questions related to university. Right. Because of that, I can remember it's very easy. So that's one of the most memorable occasions. Now, what is your message to the younger generation for the benefit of us? What are the different things that we should be doing? First of all,
everything. The thing is that we have to confidence about everything. Should have the confidence with everything, and we have to undertake the responsible, not aware of the subject or the words. You have to study. You have to study, learn, and then do. Yeah. From suitable person. Correct. You have to contact a suitable person. And the thing is, every challenge, you have to face for every challenge. That's also a victory. Every challenge you can make as a victory of you. That's the confidence. I think these are great messages for us, younger generation. Now consider challenge as an opportunity to grow yourself, as well as be confident. And if you do not know, you ask from someone else and you do. I think that's what you have displayed throughout your career, Mr. Gunapala. Yeah. So with that, let's conclude the discussion with him, and let us wish Mr. Gunapala Hendiniya all the very best and health throughout his life. Ayubowan.